සැමෝම සාධරණයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්නේ කැප්චර් කාඩ්ස් ගැන. ඉතින් මම මේ ළඟදී කැප්චර් කාඩ් එකක් ඕඩර් කරා මගේ වර්ක් ෆ්ලෝ එකට. ඉතින් මම කැප්චර් කාඩ්ස් හුඟ කාලෙක ඉඳන් භාවිතා කරනවා මගේ වීඩියෝ හදන්න, ඒ වගේම මගේ ටියුටෝරියල්ස්, ඒ වගේ දේවල් වලට මට ගොඩක් වමනා වෙනවා. ඉතින් මම ප්‍රධාන වශයෙන් කැප්චර් කාඩ් පාවිච්චි කරන එක හේතුවක් තමයි මගේ DSLR කැමරා එක නැත්නම් මගේ වර්ක් ප්ලේස් එකේ තියෙන කැමරා එක කනෙක්ට් කරගන්න ඕන වෙනවා OBS එකට. අන්න ඒ අවස්ථාවේදී අපි කැප්චර් කාඩ් එකක් පාවිච්චි කරනවා. ඊට පස්සේ OBS එකට DSLR ඉන්පුට් එක ගන්න ඕනකොට අපි කරන වැඩේ තමයි DSLR එකකින් එන HDMI output එක කැප්චර් කාඩ් එක කරහා අපිට OBS එකට දාගන්න පුළුවන්. එහෙම දාගත්තට පස්සේ ඒක අපිට වෙබ්කෑම් එකක් විදිහට උනා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හිතන්නකෝ ඔයාලට high quality production එකක් ඕන කියලා. අන්න ඒ වගේ අවස්ථාවකට සාමාන්‍ය වෙබ් කැමරාවේ quality එක එච්චර හොඳ මදි. අන්න ඒ වගේ අවස්ථාවක අපිට කැප්චර් කාඩ් එකක් පාවිච්චි කරලා අපිට DSLR එකක හරි mirrorless කැමරා එකක හරි output එක ගන්න පුළුවන්. ඒ වගේම හිතන්නකෝ ටැබ්ලට් එකක තියෙන ඩිස්ප්ලේ එක ඔයාලට රෙකෝඩ් කරගන්න ඕන කියලා. ඉතින් මේ වගේ අවස්ථාවල අපිට කැප්චර් කාඩ් එක වැදගත් වෙනවා. ඉතින් මේක කැප්චර් කාඩ් එක නැතුවත් කරන්න පුළුවන්. ඉතින් ගොඩක් කැමරාස් USB broadcasting support කරන mirrorless cameras තියෙනවා. ඉතින් නමුත් ගොඩක් වෙලාවට ඒවයි quality එක ගොඩක් low. ඉතින් ඒ වගේ අවස්ථාවක අපිට කැප්චර් කාඩ් එකක් අවශ්‍ය වෙනවා මේ වැඩේ කරගන්න. ඉතින් මම බැලුවා. ඉතින් මම යූස් කරලා තියෙන කැප්චර් කාඩ් එකක් Camlink Elgato ලගේ Camlink කියන කැප්චර් කාඩ් එක යූස් කරා. ඉතින් මම ගොඩ මුලින්ම මම මේක පාවිච්චි කරද්දි මං හිතුවේ මේක එච්චර හොඳ එකක් නෙවෙයි කියලා බලන් යද්දි තමයි දැනගත්තේ ඒක ඇත්තටම quality එකකින් යුක්ත කැප්චර් කාඩ් එකක් කියලා. ඉතින් මම මගේ මේ වීඩියෝස් හදන්න මම කැප්චර් කාඩ් එකක් ඕඩර් කරා. ඒක තමයි මේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක ගැන මම පොඩි විස්තරයක් ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේක Elgato game capture card එක. ඉතින් මේක 4K 30 frames per second අපිට රෙකෝඩ් කරන්න පුළුවන් මේක හරහා. ඒ වගේම 180 60 frames per second උත් රෙකෝඩ් කරන්න පුළුවන්. ඉතින් low latency එකක් තියෙනවා කියලා ඉතින් මෙයාලා කියලා තියෙනවා. ඉතින් මේක Windows Mac compatible කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේ ගෙන්න product එක තමයි මගේ මේ screen එකේ දැන් දිස් වෙන්නේ. ඉතින් මේක ඇත්තටම ටිකක් ගණන්. නමුත් ඉතින් 4K support කරනවා. ඉතින් ඔයාලට 4K කැමරා එකක් තියෙනවා නම් මේ වගේ capture card එකක් අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඉතින් මතක තියාගන්න මේ ඔයාලගේ කැමරා එකෙන් deliver කරන output එක ඔයාලට OBS එකේ වගේ capture කරගන්න ඕන නම් ඒ quality එකෙන්ම මේවයි මේ frame rates ඒවා මේවා match වෙනවද කියලා බලන්න ඕනේ. ඉතින් මේක තමයි මම අන්තිමට තෝරගත්තේ. ඉතින් මෙයාලගේ එක එක variations තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වගේ motherboard එකට directly plug කරන capture cards උත් තියෙනවා. ඉතින් මට තියෙන laptop එකක් මේ වෙලාවේ. ඉතින් ඒක නිසා මම USB capture card එකක් තමයි මේ අවස්ථාවේ මම බැලුවේ. ඉතින් මේ තියෙන capture card එක ඉතින් මේකේ LED එකක් තියෙනවා. මම තාම ඇරලාවත් බැලුවේ නෑ. ඔයාලත් එක තමයි first unboxing experience එකට යන්නේ. ඉතින් මෙතන 60X කියන මේක HDR support කරනවා කියලා කියනවා. ඉතින් ඔය වගේ එක දේවල් කියනවා. මම මේකේ ගොඩක් reviews එහෙමත් බැලුවා. ඉතින් ගොඩක් කට්ටිය කියනවා මේකේ lag latency හොඳයි, quality එක හොඳයි ඒ වගේ කියලා කියනවා. ඉතින් මේක ගොඩක් වෙලාවට මේ වගේ digital කැමරාවක් අපි use කරද්දි තමයි ගොඩක් streaming කරන කට්ටිය content creatorsලා මේක use කරන්නේ. හරිද? ඉතින් අපි බලමු මේකේ තව තියෙන විශේෂත්වය තමයි pass through කියන එක. pass through කියලා feature එකක් තියෙනවා. ඒ කියන්නේ සමහරක් වෙලාවට දැන් හිතන්නකෝ ඔයාලගේ ඔයාලට එන සෝස් එකනේ. සෝස් එක අපිට මැෂින් එකෙන් රෙකෝඩ් කරනවට අමතරව ඒක තව ඩිස්ප්ලේ එකකට වගේ යවන්න ඕන අවස්ථා එන්න පුළුවන්. ඒ කියන්නේ non blocking විදියට. නැත්නම් හිතන්නකෝ ගේම් එකක් ගහනවා ඒක මැෂින් එකක Xbox එකක හරි මොකක හරි ගේම් එක ගහනවා. ඒකෙන් එන HDMI output එක ඔයාලට රෙකෝඩ් කරන ගමන් TV එකකට හරි වෙනත් මොනිටර් එකකට හරි යවන්න ඕන නම් ඒකට pass through HDMI port එකක් තියෙන්න ඕනේ. නැත්නම් රෙකෝඩ් කරන්න විතරයි පුළුවන්. ඉතින් අපිට මේක රෙකෝඩ් කරන ගමන් බලන්න පුළුවන් OBS software එක ඇතුලේ. හැබැයි එතකොට latency එකක් තියෙනවා. ඉතින් games වලට ඒ වැඩේ සුදුසු නෑ. වෙනත් වැඩ වලට නම් ප්‍රශ්නයක් නැති. හරිද? මේ වගේ ඉතින් එයාලගේ capture cards range එකක්ම තියෙනවා Elgato ලගේ. ඉතින් ඔයාලා බලන්න මේවයි මොනවද හොඳ කියලා. ඉතින් මේ තියෙන්නේ ඒ device එක. ඉතින් මම මේක unbox කරලා ඔයාලට පෙන්නන්නම්. ඊට කලින් මේකේ description එක ටක් ගාලා බලාගමු. ඉතින් මේක Zoom, Microsoft Teams, YouTube, Facebook gaming ඒ වගේ දේවල් වලට support කරනවා කියලා කියනවා. ඉතින් 4K 60 frames per second උත් තියෙනවා. මේක ඇත්තද නැත්තද කියලා බලා ගන්න ඕනේ. ඉතින් අපි බලමු. ඊට පස්සේ මේ pass through කියන feature එකක් තියෙනවා. ඒකෙන් තමයි අපි අර රෙකෝඩ් කරන ගමන් වෙනත් මොනිටර් එකකට මේවා කරන්නේ. ඒ වගේම අපිට audio වලටත් port එකක් තියෙනවා. හරි. ඒ වගේ ඉතින් මේක යටට ගියාට පස්සේ මේකේ තව descriptions අපිට බලා ගන්න පුළුවන්. මේක
සපෝට් කරන ඩිවයිසස් මොනවද ඉතින් i5 මැෂින් එකක් ඊට පස්සේ ග්‍රැෆික්ස් කාඩ් එකක් ඒ වගේ දේවල් ඉතින් මෙයා කියනවා 4K වලට සපෝට් කරද්දී ඒ වගේ රික්වයර්මන්ට්ස් ඕන කියන එක තමයි එකෙන් අදහස් වෙන්නේ. ඉතින් මේ වගේ දේවල් ටිකක් තමයි තියෙන්නේ. ඉතින් Elgato ලගේ එක ප්‍රොඩක්ට්ස් තියෙනවා. ඉතින් හොඳ ප්‍රොඩක්ට් බ්‍රෑන්ඩ් එකක්. ඉතින් එයාලා කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලාට එක ප්‍රොඩක්ට්ස් කරනවා. ඉතින් හොඳ රිවිව්ස් උත් තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය මේ ප්‍රොඩක්ට් එක ගැන වැරද්දක් නම් කියලා තිබුණේ. මම තාම පාවිච්චි කරලා නැහැ. ඉතින් මම මේකේ කලින් අප වර්ෂන් එක පාවිච්චි කරලා තියෙනවා Cam Link Elgato ලගේ. ඒක ප්‍රශ්නයක් නෑ. ඇත්තටම මම Nikon කැමරාව Z50 කියන කැමරා එකත් එක්ක යූස් කළා. මම ටියුටෝරියල්ස් සීරීස් එකක්ම කරා. ඒ කියන්නේ මම වැඩ කරන ආයතනයේට. ඉතින් ඒකෙදි කිසි ප්‍රශ්නයක් ආවේ නෑ. ඉතින් හොඳ ක්වොලිටි එකකින් රෙකෝඩ් කරගන්න පුළුවන් වුණා. හැබැයි ඒ වෙලාවේ මම 180p තමයි රෙකෝඩ් කරේ. ඉතින් අපි මේක ඕපන් කරලා බලමු. මේ තියෙන පැකේජ් එක. හරිද? මෙතන මම දැන් මේක ඕපන් කරනවා. මේක තියෙනවා කඩා ගත්තා. දැන් මේ පැකේජ් එක ඇතුලේ තියෙන දේවල් ටික මම ඉගෙන ගන්න ෂේප් එක. ඊට පස්සේ මේක තමයි අපේ කැප්චර් කාඩ් එක. හරිද? මේ පෙට්ටිය ඇතුලේ නම් වෙන විශේෂ දෙයක් නැහැ. කාඩ්බෝඩ් කෑල්ලක් විතරයි තියෙන්නේ. ඒක වැඩක් නැහැ. ඉතින් මම කවරේ පැත්තකින් තියන්න. හරිද? මේ තියෙන්නේ ආපු කැප්චර් කාඩ් එක. හරිද? මේක තමයි මම අර කලින් කියපු HD60X කියන කැප්චර් කාඩ් එක. ඉතින් මේකේ මොනවද තියෙන්නේ කියලා මම ඔයාලට කියවන්නම්. play and create without compromising කියලා තියෙනවා. ඉතින් 4K 60 HDR pass through එක. ඒ කියන්නේ මේකේ 4K 60 frames per second වෙනකම් pass through කරන්න පුළුවන් කියන එක තමයි මේකේ අදහස. හැබැයි 4K 30 frames per second තමයි මේක රෙකෝඩ් කරන්න පුළුවන්. ඉතින් capture කරන්න පුළුවන් කියලා කියනවා 180 60 frames per second PS5 Xbox supported කියලා කියන. ඉතින් ගේම් ගහන කට්ටියට මේක හොඳ ප්‍රොඩක්ට් එකක් කියලා හිතෙනවා. ඉතින් මේකේ creativity ඊට පස්සේ pass through features ඊට පස්සේ next level control flashback recording ඊට පස්සේ audio port එක HDMI out type C මේක type C connect එකක් තමයි තියෙන්නේ. හැබැයි type C to type A කේබල් එකක් හම්බෙනවා කියලා මං හිතනවා. එතන අපිට ඒක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙයාලා සපෝට් කරන එක දේවල් Windows Mac අර මං කලින් කියපු description එකේ තිබිච්ච දේවල් ටිකම ආපහු මෙතන කියලා තියෙනවා. ඉතින් මේක අපි අරකමු අරලා බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. හරිද? හරි. මේ විදිහට මම පෙට්ටිය අරලා මේක ඇතුලේ තියෙන එක එකට ගන්නවා. ඉතින් මම මේ වීඩියෝ හදන්න කාලෙක ඉඳන් වීඩියෝ හදනවා. හැබැයි YouTube එකට ලොකෝට වීඩියෝ දැම්මේ නැහැ. ඉතින් මේකෙන් මට ඕන වෙන හින්දා තමයි මම මේක ගත්තේ. මේ වගේ කොලයකුත් තියෙනවා. ඊට පස්සේ අර කියපු HDMI කේබල් එකකුත් දීලා තියෙනවා. ඒකත් හොඳයි. තවත් HDMI කේබල් එකක්ද? නැහැ. මේක ඇවිල්ලා USB කේබල් එක තියෙනවා. හරිද? USB A to C කේබල් එකයි HDMI කේබල් එකකුත් එයාලා දීලා තියෙනවා. ඒකත් හොඳයිනේ. ෆුල් HDMI කේබල් එකක් මේ. ඒක ගොඩක් වෙලාවට අපිට මොන හරි ලැප්ටොප් එකක ස්ක්‍රීන් එක වගේ කැප්චර් කරගන්න ඕන නම් ඒ වගේ අවස්ථාවක යූස් කරන්න පුළුවන්. හරිම කම්පැක්ට්. පෙට්ටිය ලොකුනාට බඩු කම්පැක්ට්. ඉතින් මේ තියෙන කැප්චර් කාඩ් එක audio port එක මෙතන තියෙනවා. ඊට පස්සේ අර HDMI out එකයි HDMI in එකයි ඊට පස්සේ USB-C output එක. හැබැයි මේ වෙලාවේ මට ඩිවයිස් එකක් නැහැ මේකට කනෙක්ට් කරලා පෙන්වන්න. ඉතින් මේක මම යූස් කරද්දී ඔයාලට ඒ වගේ වීඩියෝකුත් ගේන්න. ඊට පස්සේ මේ වගේ ස්ටිකර් එකකුත් අපිට හම්බ වෙනවා. ඊට පස්සේ මේ මොකද්ද මේ? මේක ඇවිල්ලා warranty card එක. ඉතින් පොඩ්ඩක් කියවලා බලන්න පුළුවන්. මේකේ safety features ගැන එහෙම කියනවා ඇති. ඉතින් මේකේ එක languages වලින් තියෙනවා මොනවද කරන්න ඕනේ මොනවද කරන්න එපා කියලා. බලමු මට ඉංග්‍රීසි එක හොයාගන්න පුළුවන්ද කියලා. ඉතින් capture card එකක් තියෙන එක අපිට ඇත්තටම වැදගත් වෙන්නේ මොනවා හරි ප්‍රොෆෙෂනල් වැඩක් කරන්න ගියාම මේ වගේම මම දැන් ටියුටෝරියල්ස් කරනවා এডুকেෂනල් කන්ටෙන්ට් හදනවා. ඒ වගේ දේවල් වලට මට කැමරාවේ quality එක අවශ්‍යයි. ඉතින් මම ආඩියෝ සීරීස් එකක් වීඩියෝ 64ක් විතර කරා. එතකොට ඒකෙදි මම කැප්චර් කාඩ් එක ගොඩක් පාවිච්චි කරා. ඒ කියන්නේ DSLR එක මිරර්ලස් කැමරා එකක්. ඒකෙන් zoom කරලා LED පත් වෙන විදිය ඒ වගේ දේවල්. ඉතින් මම ඔයාලට ඒවත් හිමීට ගේන්න. මොකද මම ඒක ආයතන වශයෙන් කරපු හින්දා මට ඒක ඔයාලත් එක්ක රිලීස් කරගන්න බෑ. නමුත් මම ඒක හිමීට මම අලුතෙන් රීඩිසයින් කරලා ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. ඉතින් මේකේ ලොකු දෙයක් නෑ. ඉතින් සේෆ්ටි ඉෂුස් ගැනයි ඒ වගේ ටිකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේ කේබල්ස් ටික ඊට පස්සේ මේ කවරේ ඇතුලේ එහෙම ලොකු දෙයක් නෑ. ඉතින් මේක
මේක නිකම්ම කැප්චර් කාඩ් එකයි කේබල්ස් ටිකයි තමයි අපිට හම්බුනේ. ඉතින් මේකේ ඉලෙක්ට්‍රිකල් කම්පෝනන්ට්ස් ඔය කීක රේටින්ග්ස් අනම්මනම් වගේ මෙතන දීලා තියෙන. හරිම කම්පැක්ට් එක. පෙට්ටි ලොකුනාට ඒ කියන්නේ බඩු පොඩි ඇතුලේ. නමුත් කැප්චර් කාඩ් එක හොඳයි කියලා මම ගොඩක් විස්තර කියවලා තමයි මේක ගත්තේ. ඉතින් මේකේ රේටින්ග්ස් මේක නිෂ්පාදනය කරපු තැන ඒ වගේ දේවල් ටිකක් ගහලා තියෙනවා. මේක 900 මිලිඇම්පියර් කරන්ට් එකකින් තමයි 5 වෝල්ට් රන් වෙන්නේ. කියන්නේ 1 ඇම්පියර් විතර කරන්ට් එකක් මේකට යූස් වෙනවා. ඉතින් ඒ වගේ ප්‍රොඩක්ට් එකක්. ඉතින් මේකට අපි USB කේබල් එක ගැහුවා. මේ වගේ මෙතෙන්ට USB-C එක ගහලා ඊට පස්සේ අපිට HDMI out එක ඔයාලගේ මොනිටර් එකක් තියෙනවා විතරයි. කියන්නේ මේක Xbox වගේ ගේමින් කරන කට්ටියට විතරයි මේක out එක ඕන වෙන්නේ. සාමාන්‍යයෙන් මට out එක ඕන වෙලා නැහැ. ඉතින් මෙතෙන්ට HDMI in කරන්න පුළුවන්. ඒක ඔයාගේ laptop එකකින් වෙන්න පුළුවන්, නැත්නම් tablet එකකින් වෙන්න පුළුවන්. කොහෙන් හරි HDMI මෙතෙන්ට ඉන්පුට් කරන්න ඕනේ. ඉතින් කැමරා එකකට වගේ විශේෂ කේබල්ස් ගන්න වෙනවා. mini HDMI to HDMI නැත්නම් type D, type C එක එක ඒවා තියෙනවානේ. ඒ වයින් මේවට කන්වර්ට් වෙලා එන එක. හරිද? හරිම compact device එකක්. ඊට පස්සේ මෙතන තමයි අර LED light එක තියෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි අපි capture card එක ගැන ඉගෙන ගත්තේ අද. ඉතින් හිතනවා ඔයාලා දෙයක් ඉගෙන ගත්තා කියලා. හරි එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන සමු ගන්නවා. බොහොම ස්තුතියි නරඹුවාට.